තාක්ෂණික පිළිබඳ සියලු දෙනාටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලා මේ එකතු වෙලා ඉන්න ටෙක්නිකල් ලෑන්ඩ් YouTube channel එකත් සමගයි. අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට අරන් ඉන්නේ content creator කෙනෙක් හැටියට කටයුතු කරන ඔයාලට YouTube එකේ තවත් අලුතින් එන අප්ඩේට් එකක් පිළිබඳවයි. ඔයාලගේ channel එකේ subscriber 50 complete. අලුතෙන් YouTube හඳුන්වලා දීපු අප්ඩේට් එක තමයි live together කියලා. ඔයාලට මෙතනින් subscriber 50 complete කරාට පස්සේ live කරන්න පුළුවන්. ඒ live කිරීමේ පහසුකමත් එක්කම ඔයාලට මේකෙන් ඔයාලට channel එක grow කරගන්න අවස්ථාවක් උදා වෙලා තියෙනවා. මේකේ තියෙන වැදගත්කම් පිළිබඳව තමයි මම වීඩියෝ පුරාටම කතා කරන්නේ. කොහොමද ඒ වගේම live together කරන්නේ කියලා මේ වීඩියෝ පුරාටම කතා කරනවා. ඒකෙන් මේ live together option එක මගින් තියෙන ඔයාලට channel වලට තියෙන වාසි මොනවද කියලා මේ වීඩියෝ එක පුරාටම මම කතා කරනවා. එක දිගටම රැඳෙන්න කියලා ආරාධනා කරනවා. ඔයාලා දැනටමත් මගේ channel එකට අලුත් සමාජිකයන් මම subscribe කරන්නත් අමතක කරන්න එපා. bell icon එකත් click කරලාම තියාගන්න. මේ අලුතෙන් වීඩියෝ එකක් දැම්ම සැනින්ම ඔයාගේ ළඟට notification ගෙන්න ගන්න. ඉදිරියට ඔයාලට අලුතෙන් වෙන YouTube update එක තමයි ඔයාලට live together කියලා. ඔයාලා live කරනවා නම් ගොඩක් වෙලාවට විශේෂ වාසි රසක් එක්ක ඔයාලා subscriber 50 complete කරාට පස්සේ මේ පහසුකම අනිවාර්යයෙන්ම YouTube එකෙන් අලුතෙන් එන අප්ඩේට් එකත් එක්ක ඔයාලට හඳුන්වලා දෙනවා. මෙතනින් තියෙන තවත් දෙයක් තමයි වෙනද ඔයාලා live කරන්නේ ඔයාලා තනියම. නමුත් මේ අලුත් පහසුකම මගින් ඔයාලට තවත් ක්‍රියේටර් කෙනෙක් සම්බන්ධ කරගෙන මේ live කිරීමේ මේ විදිහට live කිරීමේ පහසුකම තියෙනවා. එතනින් ඔයාලගේ channel එකට විශේෂ වාසියක් වෙනවා. ඒ තමයි ඔයාලා ගොඩක් වෙලාවට ඔයාලගේ channel එකේ subscriber 1000 නම් ඔයාලගේ අනිත් කෙනා සම්බන්ධ කරගෙන live එකට සම්බන්ධ කරගන්න එක්කෙනාගේ channel එකේ subscriber ලක්ෂයක් තියෙනවා. මෙතනින් වෙන වාසියක් තමයි ඔයාලා දෙන්නගෙම ඉන්න audience එකට notification එනවා ඔයාලා live එකක් කරනවා කියලා. එතනින් ඔයාලට subscriber වැඩි කරගන්න අවස්ථාවක් හිමි වෙනවා. ඒ කියන්නේ ඔයාලා පොඩි channel එකක් නම් channel එක grow කරගන්න පහසුකම මෙතනින් ලැබලා දීලා තියෙනවා. තවත් එක දෙයක් තමයි live කිරීමේදී ඔයාලා වෙනදා මූල තනියම තමයි live කරන්නේ. නමුත් දෙදෙනෙක් එකතු වෙලා මේ live එක කරන්න පුළුවන් පහසුකම subscriber 50 complete කරාට පස්සේ මේ අලුත් YouTube update එකත් එක්කම ඔයාලට හිමි වෙනවා. ඒකත් විශේෂ වාසියක් වෙනවා මේ එන අප්ඩේට් එකත් එක්ක. තව එක දෙයක් තමයි ඔයාලගේ channel එක ඉදිරියට grow කරගන්න පුළුවන්. ඔයාලගේ notification හැමෝටම යනවා. ඒකත් ඔයාලගේ channel එක grow කරගැනීමේ එකම වාසිය. මම හිතන්නේ ඔයාලා මේ අලුතින් එන subscriber 50 complete වුණාට පස්සේ live together කියලා මේ ගැන යම් කිසි දැනුමක් ලබන්න ඇති. අලුතෙන් මම තවත් වීඩියෝ එකකින් ඔයාලට රැගෙන එන්න කොහොමද මේ live එක හරියට ඔයාලා කරන්නේ කියලා. ඒ පිළිබඳවත් මම සීලම් විස්තර ඔයාලා ඉදිරි වීඩියෝ එකකින් දැනගන්න ලැබෙන්න සලස්වන්නම්. ඒ වගේම ඔයාලා මේ වීඩියෝ එක ඔයාලා කැමති කියලා හිතනවා like කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම යාළුවන්ට share කරන්නත් අමතක කරන්න එපා. මේ එන YouTube අලුත් අප්ඩේට් එක පිළිබඳව අපි අලුත් වීඩියෝ එකකින් නැවත හමු යමු. හැම දිනකටම තෙරුවන් සරණයි.